සෝයසි මහත්තුරු කියන හාමුදුරුවනේ හැමදාම ඇප දෙන්න එන්නේ කවුද? එක්කෝ අම්මා නැත්තම් තාත්තා නැත්තම් බිරිඳ, ඔච්චරයි. ඒ වුණාට අහුවෙලා තියෙන්නේ යාළුවොත් එක්ක ඉන්නකොට. එක්කෝ අම්මා එක්කෝ තාත්තා එක්කෝ බිරිඳ. කොල්ලෙක් කියනවා මට මාතරේ මාතර ගිය මාසේ ආව බන්ධනාගාරයට. හාමුදුරුවනේ පව් හොඳ දඩබ්බර කොල්ලෝ. මේක පෙරලන්න පුළුවන් ඒව්. මේ අම්මා ආවට පස්සේ අම්මගෙන් ඇහුවලු නඩු වාරයට සල්ලි කොහොමද කියලා. අම්මා කිව්වලු කරාබු දෙක උගස් තියන්න ගියා. උගස් තිබ්බාම හම්බෙන ගාන මදි හින්දා සින්නටම වික්කා කිව්වලු. කොල්ලා කියනවා හාමුදුරුවනේ එළියට ගිහින් කියන්න පිං සිද්ධ වෙයි. තරුණයන්ට කියන්නලු. අම්මා තාත්තා එක්ක බත් ටිකක් කාලා ගෙදර බුදිය ගන්න තියෙන වෙලාව එක එකා එක්ක ගිහිල්ලා නැති වෙන්න එපාලු. අම්මා තාත්තා එක්ක බත් ටිකක් කාලා ගෙදර බුදිය ගන්න තියෙන වෙලාව මොකද අන්තිමේට මොකක් හරි.